මට ඇන්ටාක්ටිකා යන්න හදිස්සි. යාළුවනේ. අපි ගිහින් බලමු කොහොමද කියලා. මම හිතුවට වඩා මෙතන ගොඩක් සීතලයි යාළුවනේ. මගේ ජැකට් එක කොහෙද? ඉතින් අපි ඇන්ටාක්ටිකාවට ආවා. අපිට ජැකට් එක හම්බුණා. ඒක පොඩ්ඩක් ඉරිලා ඒත් කමක් නෑ යාළුවනේ. මේ පොඩි පෙන්ගුයින්ලා කොච්චර ලස්සනද කියලා බලන්න. ඒත් ඕනවට වඩා ලං වෙන්න එපා. එයාලා හපා කයි. මේක ලේසි නැහැ යාළුවනේ. ආත්මයක් ඉන්නවා වගේ. ඒ වගේම අමුතු ගඳකුත් තියෙනවා. මම ෆොටෝ ගන්න ආවේ යාළුවනේ. හරිම හුලං. මගේ ජැකට් එක ඉරිලා ඒ වගේම මගේ ලෝම හැලෙනවා. යාළුවනේ, ඔයාලටත් මෙහි ඉන්න පුළුවන්. ඒත් අහස දිහා බලන්න එපා. හැමතැනම තියෙන පාට පාට අවතාර දැක්කද? ගයිස් මම යනවා. ඔයා මෙහෙට එනවා නම් අඳින්නේ නැති හොඳ ජැකට් එකක් අරන් එන්න වග බලා ගන්න. කමලා. මං ඔයාට කිව්වනේ මගේ හොඳ ජැකට් එක බෑග් එකට දාන්න කියලා. දැන් මගේ තේ එක කොහෙද?